වෙන්නම ඕනේ. මේ වොච් එකට වොච් ෆේසස් කිහිපයක්ම මේ වොච් එකේම ඇවිල්ලා තියෙන. ඒ වගේම ඇප් එක අපිට ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඇප් එක හරහත් අපිට වොච් ෆේසස් මේ වොච් එකට දාන්න පුළුවන්. ඒ වගේම ස්පෝට් මෝඩ් වල එහෙම ඔයාලට RAM එකක් එන හින්දා අපිට මේකේ තියෙන ගේම් ටික ප්ලේ කරන්නත් පුළුවන්. ඒ වගේම පිටින් අපිට ගේම් ඩවුන්ලෝඩ් කරලා මේ වොච් එකට දාන්නත් පුළුවන්. හැබැයි ලිමිටඩ් ගේම් ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඒක අපි දානවා නම් අනිවාර්යෙන් ෆෝන් එකත් එක්ක මේ වොච් එක කනෙක්ට් කරලා ෆෝන් එකෙන් තමයි මේ වොච් එකට දාන්න ඕනේ. මේකේ දැනට නම් ගේම් දෙන්න අදහසක් තියෙනවා නම් අරගෙන try කරලා බලන්න, සුපිරි වොච් එකක් තමයි මේකත්. මේකේ අපිට කම්පාස් සෙන්සර් එකක් බලා ගන්න පුළුවන්. ඒක හින්දාම අපිට මේක මාලිමාවක් විදිහට උනත් යූස් කරන්න පුළුවන්. ඒක හරහා හොයා ගන්න පුළුවන්. මොකද ෆෝන් එකයි වොච් එකයි දෙක එකට කනෙක්ට් වෙලා තියෙන හින්දා ෆෝන් රිවිව් සහ Android OS සම්බන්ධ වීඩියෝස් ගණනාවක් අපි ඉදිරියට අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම සෙකන්ඩ් හෑන්ඩ් iPhones ගැන ඔයාලට ඕන හැම ඩීටේල්ස් එකක්ම අපි මේ චැනල් එක හරහා කතා කරන්න බලාපොරොත්තු වෙනවා.